ඉතින් යාළුවනේ එදා මම ස්ටීම් කරලා තමයි කේක් එක හදාගත්තේ. ඊයේත් ඉල්ලනවා ලාවා කේක්. ඒක නම් මං තාම හදන්න දන්නේ නෑ. YouTube එකෙන් බලාගෙන නෙමෙයි මං හදන්නේ. ඉතින් මම අද හට්ටියක් ලිපේ තියලා ඒක උඩට තව ගෑස් කුකර් එකේ අර තියෙන මේ එකක් තියලා කේක් එක අද ලිපේ තියලා හැදුවා. බලමු හරිද කියලා. මෙන්න යාළුවනේ මගේ කේක් එක. පුපුරලා තියෙනවා ඇයි දන්නේ නැහැ. ඉතින් දැන් පොඩි කට්ටිය නම් ඔක්කොම ඉස්කෝලේ ගිහිල්ලා අපි ආවට පස්සේ කපලා බලමු. මං මේකට උඩින් තව චොකලට් කෑලි ටිකකුත් දානවා මෙල්ට් වෙන්න. පොඩ්ඩක්. තාම ලිපේ රස්නේ තියෙනවා. ඉතින් මං හිතනවා රසට ඇති කියලා. හදලා බලන්න. දර ලිපේ හදපු කේක් එක.